අස්ලාමු අලයිකුම්. ආයුබෝවන්, සුබ සන්ධ්‍යාවක්. මා සෑල් උපන්ද විස්තර විචාරක මොහමඩ් ඉර්ෆාන්. මා මේ ඔබ සමග එකතු වෙන්නේ ඔබට සුබ ආරංචියක් ලබා දෙන්නට. 2026 වසර බර්බරින් චැම්පියන් ට්‍රොෆි ක්‍රිකට් තරඟ මාලාව සීසන් 1 තරඟ පැවැත්වෙන්නේ බේරුවල මහගොඩ අයියලම් සංස්කෘතික විද්‍යාලය ක්‍රීඩාපිටිය තුල. මම තරඟ සංවිධානය කරන්නේ බේරුවල ෆල්කොන් ක්‍රීඩා සමාජ නායකයා මොහමඩ් මහත්මයා, ඒ වගේම මාලිගාන සන්රෝස් ක්‍රීඩා සමාජය නියෝජනය කරන හනාන් මහත්මයා. එතුමාට මගේ පෙනාම ස්තුතිය සිහිපත් කරනවා. විශේෂයෙන්ම මෙම තරඟ මාලාව ආදි ශිෂ්‍යයන්ට පාසල් අතර තරඟ මාලාවක්. මෙම පාසල් හැරී බණ කළ අයියලම් සංස්කෘතික විද්‍යාලය, මාලිගාන සැම් රිෆායි හාජියාර් විද්‍යාලය, ඒ වගේම Hero International College, Wisdom International College, Aluwama Esala ජාතික පාසල, ගෝල්ඩන් ගාඩ් ඉන්ටර්නැෂනල් කොලෙජ්, මංකොන්න අල් අසනිය මහා විද්‍යාලය. 2025 වසරක ආදි ශිෂ්‍යයන්ට තරඟ කරන්න පුළුවන්. දයාබර ක්‍රීඩාලු හිතවතුනි, තරඟ පැවැත්වෙන දිනවල සැප්තැම්බර් මාස 12, 13, 19 සහ 20 දිනවල පැවැත්වෙන්නේ දයාබර ක්‍රීඩාලු හිතවතුනි අධි දැවැන්ත තරඟ මාලාවක්. ඒ වගේම වැඩි විස්තරය ඔබට දැනගන්න පුළුවන් අපි WhatsApp වලින් පුහුණු පොත් ඔස්සේ වැඩි විස්තරය ඔබට දැනගන්න පුළුවන් ජංගම දුරකථනයෙන්. දයාබර ක්‍රීඩාලු හිතවතුනි, ඒ වගේම ඔගෝස්තු මාස 15 වෙනිදා දක්වා ඔබට අයදුම් පත්‍ර ලබා ගන්න පුළුවන් එම තරඟ කිරීමට. අධි දැවැන්ත රමණීය තරඟ මාලාවක් දයාබර ක්‍රීඩාලු හිතවතුනි. එම තරඟ ඉතාම මැනවින් සාර්ථක ලස්සනට පැවැත්වෙන මා තරඟ සංවිධායක භවතුන්ට හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අවසන් මහා තරඟයේ ශූරයන්ට මං හිතනවා බේරුවලදී මෙවන් ශූරතාව අනුශූරතා තාම නිර්මාතෘ කරන්නේ අඩි 4 මත වැඩි පෙනුමක් ගෙන ශූරතාව දයාබර ක්‍රීඩාලු හිතවතුනි. බලමු. මම තරඟ ඉතාමත්ම හොඳින් පැවැත්වෙන්නට තරඟ සංවිධායකවරුන්ට යළිත් මා ස්තුතිය සිහිපත් කරනවා. එමනම් අදකට සමුගන්නවා. සෑහළු පන්දු විස්තර විචාරක මොහමඩ් ඉර්ෆාන්. ඒ ස්තුතියි. අස්සලාමු අලයිකුම්..